ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝවම අපේ YouTube channel එකට. ඔන්න යාළුවනේ, අද වීඩියෝ එකෙන් මං ඔයාලට අරගෙන ආවා ඔයාලට වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් Nissan March motor රථ හයක් ගැන විස්තර. ඉතින් අද වීඩියෝ එකෙන් මුලින්ම මං ඔයාලට අරගෙන ආවේ 2000 අවුරුද්දේ ජපානයේ නිෂ්පාදනය කරලා 2003 අවුරුද්දේ රෙජිස්ටර් කරපු HN number Nissan March K11 motor රථයක්. මේකේ තියෙන්නේ ඔටෝ ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මේ මෝටර් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. ඒ වගේම මේකේ AC, power steering, power shutter, power mirror වගේ පහසුකමුත් තියෙන ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. මේ මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 32,50,000යි. වාහනේ බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. මේ මෝටර් රථය බලනවා නම් ඔයාලට මීගමුවට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 077 35 11 060 කියන දුරකථන අංකයෙන් මේ මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ දෙවෙනියට මං ඔයාලට අරගෙන ආවේ 2001 අවුරුද්දේ ජපානයේ නිෂ්පාදනය කරලා 2004 අවුරුද්දේ රෙජිස්ටර් කරපු 990 cc engine ධාරිතාවක් සහිත JC number Nissan March cup holder model motor රථයක්. මේ මෝටර් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. ඒ වගේම මේ මෝටර් රථයේ තියෙන ඔටෝ ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මේ මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. තව මේකේ AC, power steering, power shutter, power mirror වගේ පහසුකමුත් තියෙන ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. මේකේ මුළු මුදලම 35,000යි. මෝටර් රථය බලලා මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මේ මෝටර් රථය බලනවා නම් ඔයාලට කුලියාපිටියට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 076 76 89 02 3 කියන දුරකථන අංකයෙන් මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ තුන්වෙනියට මං ඔයාලට අරගෙන ආවේ 2006 අවුරුද්දේ ජපානයේ නිෂ්පාදනය කරලා 2011 අවුරුද්දේ රෙජිස්ටර් කරපු Nissan March AK12 Beetle model motor රථයක්. මේකේ තියෙන්නේ ඔටෝ ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මේක 1300 cc engine ධාරිතාවක් සහිත මෝටර් රථයක්. මේ මෝටර් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. ඒ වගේම මේකේ AC, power steering, power shutter, power mirror වගේ පහසුකමුත් තියෙන ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. ඊට අමතරව මේකේ ඩුවල් එයා බෑග්ස්, ABS ඇතුළු පහසුකමුත් තියෙනවා. ඒ වගේම මේ මෝටර් රථේ දැන් තියෙන්නේ තුන්වෙනි අයිතිකරු ගාව. මෝටර් රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 46,000යි. මෝටර් රථය බලනවා නම් ඔයාලට ගාල්ලට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 071 85 18 707 කියන දුරකථන අංකයෙන් මේ මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.. අද වීඩියෝ එකේ හතරවෙනියට මං ඔයාලට අරගෙන ආවේ JF number Nissan March motor රථයක්. මේකේ තියෙන්නේ ඔටෝ ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මේ මෝටර් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේ මෝටර් රථේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. මේ මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. ඔයාලට මේ මෝටර් රථය අතට 19,000ක් දීලා ඉතිරිය රුපියල් 41,500 ගානේ වාරික 45කින් ගෙවාගෙන යන්න මිලදී ගන්න පුළුවන්. ඔයාලත් කැමති නම් මේ මෝටර් රථය මිලදී ගන්න 076 36 44 745 කියන දුරකථන අංකයෙන් මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ පස්වෙනියට මං ඔයාලට අරගෙන ආවේ HT number Nissan March motor රථයක්. මේකේ තියෙන්නේ ඔටෝ ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මේ මෝටර් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. ඊට අමතරව මේ මෝටර් රථයට අලුත් ටයර් දාලා තියෙන්නේ කියලත් මේකේ AC, power steering, power shutter, power mirror වගේ පහසුකමුත් තියෙන ෆුල් ඔප්ෂන් මෝටර් රථයක් කියලත් ඔයාලට කියන්න ඕනේ. ඊට අමතරව මේකේ රිට්‍රැක්ටබල් මිරර්ස්, සෙන්ටර් ලොක් ඇතුළු පහසුකමුත් තියෙනවා. මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 33,85,000යි. මෝටර් රථය බලනවා නම් ඔයාලට බෙලියත්තට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 077 67 78 657 කියන දුරකථන අංකයෙන් මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ අන්තිමටම මං ඔයාලට අරගෙන ආවේ HW number Nissan March motor රථයක්. මේකේ තියෙන්නේ ඔටෝ ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මේ මෝටර් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. මේ මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 38,000යි. මෝටර් රථය බලනවා නම් ඔයාලට නුවරට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 077 41 40 049 කියන දුරකථන අංකයෙන් මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න..